තෙරුවන් සරණයි සියලු දෙනාටම. අදත් ඔබ මේ එක්වී සිටින්නේ විසර්ජනා YouTube නාලිකාව සමගයි. ඉතින් අදත් අපි කෙරෙහි අනුකම්පාවෙන් මෙහි වැඩම කොට සිටිනවා ලබුණුරුව කන්ද ආරණ්‍ය සේනාසනාධිපති පූජ්‍යපාද කොත්මලේ කුමාරකස්සප ගෞරවනීය ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට ගෞරවයෙන් নমස්කාර පූර්වක පිළිගන්න ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ අපිට ප්‍රශ්නයක් ලැබිලා තියෙනවා අපේ විසර්ජනා YouTube නාලිකාවට ස්වාමීන් වහන්සේ. මේ තණ්හාවේ ප්‍රභේද පිළිබඳව ඔබ වහන්සේගෙන් පැහැදිලි කිරීමක් ලබා දෙන මෙන් මම මේ ප්‍රශ්න ඔබ වහන්සේට ගෞරවයෙන් යුතුව මේ අවස්ථාවේදී යොමු කර සිටිනවා ස්වාමීන් වහන්සේ. තණ්හාව කියනකොට දැන් තණ්හාව පිළිබඳව අර්ථ දැක්වීම එක එක ආකාරයට අපිට දකින්න පුළුවන්කම තියෙනවා. තනි වචනයකින් සමුදය ආර්ය සත්‍ය ලෙසත් විග්‍රහ කරනවා. ඒ වගේම ඒ පිළිබඳව විග්‍රහ කරන්නට ගියාම කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලාත් විස්තර කරනවා. ඇතැම් තැනක රූප තණ්හා, සද්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා විස්තර කරනවා. ඊට පස්සේ තවත් තැනකදී තණ්හාව කියන එක මේ ජීවිතයේදී පැවැත්ම සඳහා පැවැත්මේදී යෙදෙන තණ්හාව සහ සංසාර ප්‍රවෘත්තිය පිණිස පවත්නා තණ්හාව නැතිනම් වට්ටමූලික තණ්හාව සහ සමුදාචාර තණ්හාව ලෙස අර්ථ ගන්නවා. ඒ වගේම මේ නිකාන්ති තණ්හාව ආදී ලෙස තණ්හාවේ ප්‍රභේද අපිට සාකච්ඡා වෙනවා දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් පොදුවේ තණ්හාව කියන එක වචනය එක ආකාරයට අර්ථ දැක්වීම අපට දකින්නට ලැබෙනවා. හැබැයි මේ පොදුවේ තණ්හාව කියන එක අර්ථ දැක්වීම එක ආකාරයට දකින්නට ලැබුණට තෘෂ්ණාවේ අර්ථය එකම ඒකාර්ථවත් දෙයක් තමයි මේ සෑම තැනකදීම සිද්ධ වෙන දේ. එතකොට මේ තණ්හාව කියලා කියනකොට මේ ලෝභය කියලා කියන දේනේ. එතකොට ලෝභය කියන්නේ චෛතසික ධර්මයක්, හිතේ යෙදෙන දෙයක්. මේ ලෝභය යම් තැනක තියෙනවා නම් ඒක මූලික කරගෙන පවත්නා සිත් තණ්හා මූලික ලෝභ මූල සිත් හැටියටත් හඳුන්වනවා. එතකොට ඒකේ ඇලීම ස්වභාවය ලක්ෂණය කරගෙන තියෙනවා. ඉතින් ඒකට සමාන පද විදිහට අපිට ඔය රාගය, චන්දරාගය ආදී ලෙසත් සමාන ලක්ෂණ ඇති පද විදිහට දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මේ විදිහේ උදාහරණයක් කිව්වොත් එහෙම දැන් යම් කිසි පුද්ගලයෙක් දරුවන් හමුවේ ඔහු තාත්තා කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේම බිරිඳ හමුවේ ඔහු ස්වාමි පුරුෂයෙක්. ඒ වගේම සහෝදරයන් හමුවේ ඔහු තවත් සහෝදරයෙක්. ඊට පස්සේ රැකියා ස්ථානයේහි ඔහු එබඳු නිලයක් හෝ යම් කිසි වගකීමක් දරන පුද්ගලයෙක්. එතකොට දැන් ඒ ප්‍රස්තුතයේදී ඒ සංසිද්ධියට අදාළව ඔහුව එක නාමයන්ගෙන් නාමකරණයට ලක් වුණාට මේ එකම පුද්ගලයාව තමයි මේ නාමකරණයට ලක් වෙලා තියෙන්නේ. අන්න ඒ වගේ මේ තණ්හාව කියන දේ යම් ප්‍රස්තුතයන්ට අදාළව එක ආකාරයෙන් නාමකරණයන්ට ලක් කළාට මේ සෑම තැනකදීම ඒකාර්ථවත් ලක්ෂණයක් තමයි දකින්නට පුළුවන්කම තියෙන්නේ. උදාහරණයක් හැටියට කාම තණ්හා කියනකොට කාමයේ පිළිබඳව තියෙන තණ්හාව, කාමයේ පිළිබඳව තියෙන ඇලීම. එතකොට කාමයේ පිළිබඳව තියෙන තෘෂ්ණාව කියලා කියනකොට අපිට ඒද දකින්නට වෙන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධම්ම කියන මේ දේවල් පිළිබඳව තියෙන තණ්හාවම තමයි කාම තණ්හාව කියලා දකින්න වෙන්නේ. භව තණ්හාව කියලා කියනකොට රූපාරූප භවයන් පිළිබඳව තියෙන තණ්හාව. ඊට පස්සේ විභව තණ්හාව පිළිබඳව විභවය පිණිස තියෙන තෘෂ්ණාව. එතකොට මේ කියන්නේ සිඳීම පිණිස පවත්නා තෘෂ්ණාව කියන එක. එතකොට මෙන්න මේ භව තණ්හා සහ විභව තණ්හා කියන මේ ආකාරයන්ගේ මේ එකම තණ්හාවේ ලක්ෂණ තමයි අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. ඒ සෑම තැනකම ඇලෙනවා. ඇලීම් සහගත ස්වභාවය සිද්ධ වෙන්නේ කොයිතැනද? එතනට අනුව ඒ නම් දීම සිද්ධ කරලා තියෙනවා. එතකොට ඒ නිසා මේ තණ්හාව කියන එක අදාළ ප්‍රස්තුතයට අදාළව එක නම් අපි දැක්කුවට මේ සෑම තැනකම පොදු ලක්ෂණය තමයි තණ්හාව කියන දේ, තෘෂ්ණාව, ලෝභය කියන දේ තමයි මෙතනදී දකින්නට අවශ්‍ය. ඒ නිසා තණ්හාව කියන එකේ නම් වෙනස් වුණාට මේ සෑම තැනකම යෙදිලා තියෙන තැන ලෝභය කියන ගතිය එකයි. සෑම තැනකම ලෝභය කියන දේ, ඇලීම කියන දේ ඒ හැම තැනකදීම සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මේක වෙනස්ව දකින්නට එපා. එක නම් වලින් නම් කළා කියලා විශේෂයෙන් මේ ලෝභයට, තණ්හාවට හඳුන්වන්න වචන 101කින් මේ පදේ පිළිබඳව හඳුන්වනවා. එක වචන මේකට පාවිච්චි කරනවා. එතකොට මේ ඒ ඔක්කොගෙම කියන්නේ මේකම තණ්හාව පිළිබඳව. ඒ නිසා ඒ වචනයට වඩා අපි ඒකේ අර්ථය, වචනය සහ අර්ථය කියන මේ දෙකම
තේරුම් ගැනීම වැදගත්. ඒ සෑම තැනකම එක ආකාරයෙන් දැන් රූපේ පිළිබඳව තියෙන තණ්හාව නෙමෙයි සද්දේ පිළිබඳව තියෙන්නේ. ඒකට ඒක සද්ද ඇහිීමට තියෙන තණ්හාව. හැබැයි ඇලීම කියන දේ ලක්ෂණේ මේ තැන් දෙකේම තියෙන ඒකාර්ථවත් බවක් තියෙනවා. හැබැයි මේක තියෙන්නේ රූපේ මත, මේක තියෙන්නේ ශබ්දේ මත. අන්න ඒ විදිහට කාම භවයේ මතයි මේක තියෙන්නේ, මේ තණ්හාව තියෙන්නේ රූප භවයේ මත. එතකොට කාම භවයේ පහළ වෙන සිත නෙමෙයි රූප භවයේ පිළිබඳව තණ්හාව පිනිස පහළ වෙලා තියෙන්නේ කියලා අපිට අන්න ඒ විදිහට මේ ඒ කියන්නේ ඒකේ ආරම්මණය වෙනස් වෙන නිසා ඊට අනුරූපව තමයි මේ තණ්හාව කියන දේ නම් කරලා තියෙන්නේ. ඒ නිසා ඒ නානත්වය තමයි තණ්හාවේදී දකින්න පුළුවන්කම තියෙන්නේ. ස්වාමීන් වහන්සේ මේ අපිට තවත් ලැබිලා තියෙනවා මේ විසර්ජනා YouTube නාලිකාවට මේ අටපිරිකර සම්බන්ධයෙන් ස්වාමීන් වහන්සේ විශේෂයෙන් අද අපි දකිනවා මේක කූට ව්‍යාපාරයක් බවට පත් වෙලා තියෙනවා ස්වාමීන් වහන්සේ. අපේ බෞද්ධයෝ බොහොම සැදැහැ සිතින් යුතුව තමයි මේ අටපිරිකරක් මහා සංඝරත්නය උදෙසා පූජා කිරීම සිද්ධ කරන්නේ. ඉතින් අපි දැනගන්න කැමතියි ස්වාමීන් වහන්සේ මේ විඥානිකූලව කොහොමද නිවරදිව අපි අටපිරිකරක් මහා සංඝරත්නය වෙනුවෙන් පූජා කරන්නේ කියන එක ඔබ වහන්සේගේ ඉතා ගෞරවයෙන් මේ සම්බන්ධයෙන් අපි පිළිතුරක් බලාපොරොත්තු වෙනවා ස්වාමීන් වහන්සේ. ඇත්තෙන්ම මේ අටපිරිකර පූජාව කියන එක මේ ලේසියෙන් කරන්න පුළුවන් පූජාවකුත් නෙමෙයි. ඒක එකක් එදා යුගයේ හැටියට ඒක ලේසි වුණෙත් නැහැ. අද යුගයේ වුණත් ඒක ඉතින් ඊටාම පහසුවෙන්ම අපි හිතන තරම් පහසුවෙන් කරන්න පුළුවන් කමක් නැහැ. විනයානුකූල චීවරයක් විදිහට අපි ගත්තාම ඒ චීවරය සම්පූර්ණ වෙන්නට තියෙන අංග තියෙනවා. ඉතින් අද වෙළඳ පොලේ දකින්නට තියෙන ඔය අටපිරිකර සමස්තයක් ලෙස පොදුවේ ගත්තාම මේ දේවල් අතර අපිට දකින්න පුළුවන් කමක් නැහැ විනයානුකූලව පරිහරණය කළ හැකි බවක්. බොහෝ වෙලාවට ඒ දේ අර සංකේතාත්මක භාණ්ඩයක් බවට පත් වෙලා තියෙනවා මේකයි අටපිරිකර කියන්නේ කියලා. සමහර වෙලාවට මේ සිවුරු රෙදි කඩවල් වලින් ඔතපු කාඩ්බෝඩ් කෑලි පවා ගොඩක් අවස්ථාවලදී පූජා කිරීම සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා පරිස්කාරයක් පූජා කරනවා කියනකොට ඒ කොටස් 8 වෙනමම සපයා ගන්න එක තමයි හොඳම දේ. සිවුරක් නම් ඒ සාමාන්‍ය දිග පළලක් තියෙනවා ඒකට අවශ්‍ය. එතකොට ඒක පරිහරණය කරන ස්වාමින්වහන්සේගේ වෙන්න පුළුවන් ඒක දිග පළල ඒ අනුව සකස් වීම වැදගත් වෙනවා. ඇතැම් විට ඒ ස්වාමින්වහන්සේගේ ප්‍රමාණය අපි දන්නේ නැතිනම් සාමාන්‍යයෙන් අඟල් 19 වගේ ප්‍රමාණයකට 19 අඟල් 19න් 4මාරක් සහ 5මාරක් දිග පළල අපි සකස් කරගන්නේ. එතකොට අන්න ඒ ප්‍රමාණයට ඒ සිවුරු සකස් කරලා ඒ සිවුරු වල සිවුරු මහානා ඒක දන්නවා දිග පළලේ අයට කිව්වහම ගන්ටිය ඊට පස්සේ ජංගේය ගීවෙය ආදී ඒ චීවරයක තිබිය යුතු නුවාව ආදී කඩ කැපීම් ආදී දේවල් ඒ විනයානුකූලව තිබිය යුතු දේවල් තියෙනවා. අන්න ඒ අංග ටික සම්පූර්ණ වෙන චීවර සකස් කර ගැනීම වැදගත් වෙනවා. එතකොට ඊට අනුරූපවම අඳනාදියත් ඒ විදිහටම තමයි. ඊට පස්සේ ඉනපටි ආදියත් පාවිච්චි කරන්න පුළුවන් විදිහට සකස් වෙන එකක් තිබීම වැදගත් වෙනවා. ඉතින් අටපිරිකරක් අර වෙළඳපොලෙන් අරගෙන පූජා කරනවට වැඩිය යම්කිසි මිලක් මම හිතන්නේ වැඩිපුර වැය වෙනවා මේ කොටස් ටික වෙනමම සපයා ගන්නට යනකොට. සමහර වෙලාවට මේ විනයානුකූල පාත්‍රයක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් පාත්‍රයක තියෙන විනයානුකූල භාවය පිළිබඳව කතා කරනකොට දැන් මේ අපේ මේ විදිහට වියත දික් කරලා මේ ඒ කියන්නේ සාමාන්‍ය මට්ටමින් අත අපිට පාත්‍රයේ ගැටෙන්නේ නැතුව උඩ මෙහෙම ඇතුළට දාන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ හාමුදුරු පාවිච්චි කරන පාත්‍රය. කට ලොකු වෙන්න ඕනද අතේ? කියන කට යතේ ප්‍රමාණයට කට ලොකු වෙන්න ඕනේ ඇතුළට දාන්න පුළුවන් වෙන. එතකොට ඒ වගේ විනයානුකූල භාවයක් තියෙන පාත්‍රයක් සාමාන්‍ය සයිස් 8 පාත්‍රයක්. ඉතින් ඒකෙදී මම හරියට මිල ගණන් දන්නේ නැහැ. නමුත් වෙළඳ පොළ වටිනාකමක් ගත්තොත් එහෙම මම හිතනවා රුපියල් 4000කට 5000කට වඩා වැඩි වෙන්න පුළුවන් ඇති මේ අරගෙන පූජා කරන අය කියන විදිහට මම නිවැරදිම මිල ගණන් නම් කොහොමද කියන්න දන්නේ නැහැ. ඉතින් නමුත් මෙන්න මේ විදිහට මේ ඒ වටිනාකම අතින් ගත්තාම ඒකේ අද සමස්තයක් විදිහට බොහොම පහසුවෙන් පූජා කළ හැකි දෙයක් විදිහට අදත්පත් වෙන්නේ නැහැ අෂ්ට පරිස්කාර පූජාව. ඉතින් ඒක සාමාන්‍යයෙන් අපි උත්සාහයෙන් ඒ වෙනුවෙන් වෙනමම මහන්සි වෙලා කළ යුතු දෙයක් නේ. ඉතින් මම හිතනවා කුසලය කියන දේ වැඩි වෙන්නේ ඒ විදිහට අපි ඒ වෙනුවෙන් කැපකිරීම කරලා මහන්සි වෙලා නිකම්ම කඩේට ගිහිල්ලා මුදලක් දීලා අරගෙන පූජා කරනවට වඩා අර විදිහට ඒ වෙනුවෙන් අරගෙන පූජා කරන ඒ වෙනුවෙන් අපි ගන්න එක තමයි වැදගත් දෙයක් බවට මෙතනදී දකින්න පුළුවන්කම තියෙන්නේ. එතකොට අපි ඒ වෙනුවෙන් වැඩි චේතනා ප්‍රමාණයක් වැය කරනවා. අපිට ඒ කුසලයේ ශක්තිමත් වෙන්නේ අන්න ඒ විදිහට. ඉතින් ඒ නිසා
අටපිරිකර පූජාව ඒ විදිහට අර්ථාන්විතව සිද්ධ කරනවා නම් ඒක ඊටාම වැදගත්. එතකොට ඒ අටපිරිකර ස්වාමීන් වහන්සේලාගේ පරිහරණය සඳහා ස්වාමීන් වහන්සේලා පාවිච්චි කරනවා. පැවිදි වෙන අයගේ පරිහරණය සඳහා ඒ අෂ්ට පරිස්කාර භාවිත වෙනවා. නැත්තම් හැමදාම ඒ අටපිරිකර නිකම්ම සංකේතාත්මක දෙයක් හැටියට හිට මෙහෙට යෑමක් විතරයි බොහෝ විට සිද්ධ වෙන්නේ. ස්වාමීන් වහන්සේ මේ අපේ විසර්ජනා YouTube නාලිකාවට තවත් ප්‍රශ්නයක් ලැබිලා තියෙනවා. අපි නිරන්තරයෙන්ම ස්වාමීන් වහන්සේ අපේ අතින් පින් සහ පව් සිද්ධ වෙනවානේ. මේ පින් සහ පව් කොහෙද ස්වාමීන් වහන්සේ රැස් වෙලා තියෙන්නේ? දැන් අපි කතා කරනවානේ ස්වාමීන් වහන්සේ මේ පින රැස් වෙනවා පව් රැස් වෙනවා කියලා. මේක කොහෙද ස්වාමීන් වහන්සේ රැස් වෙලා තියෙන්නේ? මේ පිළිබඳව ඔබ වහන්සේගෙන් ගෞරවණීයතා ගෞරවයෙන් අපි විමසා තිනවා ස්වාමීන් වහන්සේ. ප්‍රශ්නේ පින්පව් කියන්නේ ද්‍රව්‍යයක්ද? පින්පව් කියන්නේ භෞතිකව තියෙන ද්‍රව්‍යයක් නෙමෙයි. ඒ නිසා රැස්වීමක් ගැන කතා කරනවා නම් ඒක තැනක් පිළිබඳව කතා කරනවා නම් ඒක නොසුදුසු දෙයක්. ඒක තැනක එකතුවක් විදිහට කතා කරනවා නම් රැස්වීම කියන වචනේ අපි කතා කරනවා මේ විදිහට. කාමාවචරස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා කාමාවචර කර්මය කළ බැවින් රැස් කළ බැවින් කියලා අපි කියනවා. එතනදී ඒ උපචනය කියලා කියන්නේ මේ උපචිත බව කියලා කියන්නේ අර භෞතිකව දෙයක් තැනකට රැස් කරනවා කියන අර්ථයෙන් නෙමෙයි. අපි යම් තැනක නිමිති ඉතුරු කරනවා නම් ඒකම තමයි රැස් කිරීම බවට පත් වෙන්නේ. අපි යම් තැනක නිමිති ඉතුරු කළාට පස්සේ ඒ නිමිති ඉතුරු කරපු තැනකට චේතනාත්මකව අපිට යන්න පුළුවන්කම තියෙනවා. දැන් ඔබට පුළුවන් මේ වෙලාවේ නිවන්තට පුළුවන් රුවන්වැලි සෑය සිහිපත් කරන්න. දැන් ඔය රුවන්වැලි සෑය ආවේ කොහෙ තිබිලාද? කොහෙවත් තිබිලා ආපු එකක් නෙමෙයි. Taman දැකපු දෙයක් පිළිබඳව ආරම්මණය කරනකොට ආපු දෙයක්. ඒක තමයි සිතේ තියෙන මානසිකාර ලක්ෂණය කියලා කියන්නේ. ආරම්මන ප්‍රත්‍යක් කියලා කියන්නේ ඒකට. ඒ නිසා මේ සිත කියන එක මහ පුදුමාකාර දෙයක්. ඒකේ රැස් කරගෙන වෙනම තැනක මේ අන්තර්ගත වෙලා මේ අභ්‍යවකාශය තියනවා වගේ තැනක කොහෙවත් තියනවා එහෙම නෙමෙයි. හැබැයි ඒකට අරමුණු ගන්න පුළුවන්කම තියෙනවා. දුර ඌද අරමුණු ගන්න පුළුවන්කම තියෙනවා. කාලයෙන් සීමා නොවි කාලයෙන් විනිර්මුක්ත අරමුණු ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි කිව්වොත් කල්ප ගානකට කලින් දෙයක් වුණා සිහිපත් වෙන්න පුළුවන්කම තියෙනවා. වර්තමානයේ ගන්න අරමුණු වලට ඒක සිහිපත් කර ගැනීමට අපිට දැන් මේ විඥානයේ නාම රූපය අසුරු කරගෙන නාම රූප විඥානය අසුරු කරගෙන කියලා තියෙන දැන් එක පැත්තකින් රූපය කියන දේ මේ නාමයට සහ විඥානයේ පැවැත්මට හේතුවක්. එතකොට දැන් මේ හේතු ප්‍රත්‍යතාවයේ යටතේ මේ කයට අනුරූපීව මේ මනස සැකසෙන්න පුළුවන්කම තියෙනවා. අපි අද කියන්නේ මොලේ මේව තැම්පත් වෙලා තියෙනවා කෙටි කාලීන මතකයේ සහ දීර්ඝ කාලීන මතකයේ කියලා කියන්නේ යම්කිසි රූපයක් ඒ සිතේ පැවැත්මට උපකාර වෙන්න පුළුවන්කම තියෙනවා. ඒකෙන් කියන්නේ මේ මොලේ ඔක්කොම දත්ත ගබඩා වෙලා තිබිලා මේ ඔක්කොම නැති වෙනකොට මේ නැති වෙලා යනවා කියන එක කියන්නේ නැහැ. යම්කිසි වෙලාවක මේ කායික හැකියාවෙන් මානසික හැකියාව නිදහස් වුණොත්, කයින් හිත නිදහස් වුණොත් එයාට එතකොට මේ ඊයේ පෙරේද දේවල් විතරක් නෙමෙයි සිහිපත් වෙන්න පුළුවන්කම තියෙන්නේ. සමහර විට ගිය ජීවිතේ ඊට කලින් ජීවිතවල කල්ප ගාණක් එහාට කරපු දේවල් වුණත් එයාට අරමුණු විදිහට මහ ප්‍රවාහයක් විදිහට නැවත උට සිහිපත් වන්නට පුළුවන්කම තියෙනවා. ඒක සයනස මරණසන්න මොහොත එච්චර භයානක හා තීරණාත්මක වෙන්නේ. තීරණාත්මක වෙන්නේ ඒ නිසාම තමයි. මොකද කෝකක් එයිද කියන එක අපිට මේ මහ ප්‍රවාහය අපිට කියන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒක හරියට මේ හීනයක් පේනකොට අපිට අපේ පාලනයෙන් හිත තොරයි වගේ ඒ වෙලාවටත් අපේ පාලනයෙන් හිත තොරයි. ඒ නිසා මේ කොයි දෙයක් එයිද කියන එක කියන්න පුළුවන් කමක් නැහැ. පාලනයෙන් තොර වෙන්නේ අභාවිත මනසක් තිබුණොත්. හිත භාවිත කළොත් Tamanට පුළුවන් ඒක පාලනය කරගන්න. ඒ නිසා තමයි හිත භාවිත කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට දැන් මෙතනදී අර රැස් වෙන තැනක් කොතනවත් මෙන්න මෙතන රැස් වෙලා තියෙනවා කියන එකක් මේ ඩේටාබේස් එකක් වෙනම ඇත්තේ නැහැ. මේවා කොහොම රැස් වෙලා තියෙන්නේ. ඒක හැම මොහොතකදීම Tamanට අර අරමුණු ඇසුරු කරන්න පුළුවන්කම තියෙනවා. අතීත අරමුණු ඇසුරු කරන්න පුළුවන්කම තියෙනවා. ඒ අරමුණු කොහෙවත් තිබිලා මෙතෙන්ට එනවා එහෙම නෙමෙයි. අන්තර්ජාල දත්ත හුමාරු වෙනවා වගේ ඒ දත්ත කොහේ හරි තිබිලා මේ තැම්පත් වෙලා තිබිලා මෙතනට එනවා වගේ දෙයක් නෙමෙයි සිද්ධ වෙන්නේ. ඒකට තමයි ආරම්මන ප්‍රත්‍ය කියලා කියන්නේ. ඒ වගේම සිත කියන එක න්‍යාම ධර්මතාවයක් නේ, චිත්ත න්‍යාමයක් තියෙනවානේ. ඒක සිද්ධ වෙන එක ධර්මතාවයක් විදිහට සිද්ධ වෙන දෙයක් තියෙනවා. සිත පිළිබඳව අපිට මේ විදිහට හිතලා කෙලවර කරන්න පුළුවන් දෙයක්වත් නෙමෙයි. ඒ නිසා අපි තේරුම් ගන්නට අවශ්‍ය ප්‍රධානම කාරණය තමයි ප්‍රත්‍යතාවයන් කියන එක. ඒ කියන්නේ ආරම්මනේ ප්‍රත්‍යක්.
අපිට අරමුණු කරන්න පුළුවන්කම තියෙනවා. මානසිකාරය කියන දේ චෛතසික ධර්මයක්. ඒකෙන් අපිට මෙනෙහි කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට අතීත වූද අරමුණු වශයෙන් ආරම්භණය කළ ගන්න පුළුවන්කම තියෙනවා. කාල වශයෙන් අතීත වුණත් අපිට ඒක අරමුණු වශයෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා යංකින්චි රූපං අතීත අනාගත පච්චුප්පන්නං කියනවා. දැන් අතීත රූප වුණත් අරමුණු කරලා ඒ රූපේ වුණත් අපිට ආරම්භණයෙන් අරමුණු කරන්න ආරම්භන ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වශයෙන් යෙදෙනවා. ඒ නිසා අපි මෙතනදී තේරුම් ගන්නට අවශ්‍ය දේ තමයි මේවා කොහෙවත් තිබිලා එනවා කියන එක නෙමෙයි. මෙන්න මේ ප්‍රත්‍යයේ තියෙන ලක්ෂණය තමයි මේ ප්‍රත්‍ය යෙදුනහම ඒ විදිහ දෙයක් උත්පාදනය කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ ප්‍රත්‍යතාවයක් තියෙනවා. අන්න ඒක තමයි අපි එතනදී තේරුම් ගන්න අවශ්‍ය. නැතිනම් කොහේ හරි තැනක තිබිලා මෙතනට එනවා එහෙම නෙමෙයි. එතකොට සානසේ ඒ ප්‍රශ්නෙටම තවත් අනුප්‍රශ්නයක් යොමු වෙලා දිනවා ස්වාමීන් වහන්සේ. මේ රහතන් වහන්සේට ඇයි මේ පින්පව් රැස් වෙන්නේ නැත්තේ ස්වාමීන් වහන්සේ? රහතන් වහන්සේට පින්පව් රැස් වෙන්නේ නැත්තේ පින්පව් සිද්ධ වෙන්න අවශ්‍ය හේතු නැති නිසා. දැන් අපි කියවනේ කර්ම රැස් වෙලා තියනවා නෙමෙයි කියලා. ඒ කියන්නේ යම් තැනක අපි කර්ම සිද්ධ කරලපු දේවල් රැස් වෙලා තියනවා නෙමෙයි. හැබැයි අපි නැවත ඒ තැනට එන්න පුළුවන් විදිහට නිමිති ඉතුරු කරලා යනවා කියලා. අපි ඔකට ගොඩක් වෙලාවට තේරුම් ගන්න අර කියන උදාහරණයක් තියෙනවා වඳුරගේ කතාව. වඳුරා කණ්ණාඩි ඉස්සරහට ඇවිල්ලා ඉන්නකොට එයාගේ ඡායාව ඇතුලේ පේනකොට එයා හිතන්නේ තව කෙනෙක් ඇතුලේ ඉන්නකොට මම මෙහි ඉන්නවා කියලා. එයා එතනින් යනකොට යන්නේ තව කෙනෙක් ඇතුලේ ඉන්නකොට මම යනවා කියන හැඟීමෙන්. දැන් එහෙම ගියපු එයාට ගිහිල්ලා උනත් කල්පනා කරන්න පුළුවන් ඇතුලේ තව කෙනෙක් ඉන්නවා කියලා. ඒකෙන් තියෙන දේ තමයි එයාට අර ඇතුලේ ඉන්න කෙනාව බලන්න ඕන වෙලාවක එන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි කොයි වෙලාවකවත් කණ්ණාඩි ඉස්සරහට යන්නේ නැහැනේ ඇතුලේ ඉන්න කෙනා ගැන බලන්නනේ. අපි කොයිම වෙලාවකවත් ඇතුලේ ඉන්න කෙනාව හොයාගෙන යන්න අපි යන්නේ නැහැ කණ්ණාඩි ඉස්සරහට. අපි දන්නවා මේ අපි යන නිසා ඒක පේනවා කියන්නේ. ඒ වගේම අපි හැරිලා එනකොටම දන්නවා ඒක ඇතුලේ ඉන්නව නෙමෙයි. අපි ගියපු නිසායි පෙනුනේ ඒක අපි අයින් වෙනකොටම අයින් වෙනවා කියන අපි දන්නවා. ඒක නුවණක් විදිහට යෙදිලා නිසා අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ කෙනෙක් ඇතුලේ ඉඳී කියලා. එතකොට දැන් මේකේ මොකද්ද වෙනස් වෙලා තියෙන්නේ? වඳුරට ඇතුලේ ඉන්න කෙනා මතක් කරගෙන යන්න පුළුවන් හේතුව තියෙනවා. අපිට ඒ හේතුව නැති වෙලා තියෙනවා. මොකක් නිසාද? අපේ නුවණට අනුව. ඒ වගේ තමයි ලෝකයේ තුල ජීවත් වෙනකොට අපිත් අර වඳුරගේ මානසික මට්ටමින් ජීවත් වෙනවා. ඒ තමයි අපි දැකපු, අහපු, විඳපු දේවල් පිළිබඳව අපි නිමිති ඉතුරු කරලා තියෙනවා. රුවන්වැලිසෑය දැන් මතක් කරන්න පුළුවන්කම තියෙන්නේ යම් මොහොතක ඒ බඳු රූපාරම්මණයක් ඇහැට ගැටුණා නම් ඒ ගැටිච්ච රූපයේ එළියේ තියනවා කියන බවට අපි නිමිති ඉතුරු කරලා තියෙන නිසා දැන් රුවන්වැලිසෑය ගැන මතක් කරගන්න පුළුවන්කම තියෙනවා. අපි මල් පූජා කළා කියන සිදුවීම අපිට මතක් කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට දැන් රුවන්වැලිසෑයත් තිබිලා මල් පූජා කරන්න කෙනෙකුත් ඉඳලා ඒ මම මල් පූජා කළා කියලා එයාට මේක ඇතුලේ රැවටෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට අන්න ඒ නිසා ඒ කර්මයට තණ්හා කරලා ආස කරලා ඒ මල් පූජා කරපු කර්මයට ආසාව නිසා තණ්හාව නිසා යාට පුළුවන් තව තැනකට ගිහිල්ලා උපදින්න. එතකොට රහතන් වහන්සේ නමකට අන්න ඕක යෙදෙන්නේ නැහැ. කර්මය කියන දේ යෙදෙන්නේ නැහැ. රුවන්වැලිසෑය කියලා එළියේ තියෙන දෙයක් සිහිපත් කරනවා කියන එකට වෙන්නේ නැහැ. සිහිපත් කරන එක පිළිබඳව නුවණයි. හටගෙන නිරුද්ධ වෙන දෙයක් හැටියට නුවණයි. රූපේ පිළිබඳව නුවණයි. එතකොට එළියේ තියෙන රුවන්වැලිසෑය කියලා රුවන්වැලිසෑය වූ දෙයක් එළියේ තියනවා කියන බවකට උන්වහන්සේ අසුරු කරන්නේ නැහැ. ඒ වගේම රුවන්වැලිසෑය ළඟට ගිහිල්ලා මල් පූජා කරන කෙනෙක් හම්බ වෙන්නෙත් නැහැ. මෙන්න මේ කුසලයක් හෝ අකුසලයක් සිද්ධ වන්නට තියෙන හේතුවම දුරු කරපු නිසා උන්වහන්සේට පින්පව් රැස් වෙන්නේ නැහැ. අපිට පින්පව් රැස් වෙන්නේ අර නිමිති ඉතුරු කරලා එන නිසා. හරියට වඳුර කණ්ණාඩිය ඇතුලේ කෙනෙක් ඉන්නවා කියන එක ඉතුරු කරලා යනවා වගේ අපි මේ දකින අහන විඳින හැම දෙයක්ම එළියේ තියනවා කියලා ඉතුරු කර කර යනවා. එතකොට අපිට ඔය ඉතුරු කරපු ලෝකෙ විඳින්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා රැයට නිදාගන්න ඇඳට ගියත් තියෙන ලෝකෙ ගැන කල්පනා කරන්න අපිට පුළුවන්කම තියෙනවානේ. එතකොට මේ ලෝකෙ ඇත්තටම තියනවාද කියලා අපි කල්පනා කළොත් අපි ඇත්තටම කල්පනා කරන්නේ තියනවා කියලා හිතන ලෝකෙ ගැන. අපි දැකපු අහපු විඳපු දේවල් ගැන තමයි අපි කල්පනා කරන්නේ. එතකොට අපි නොදැකපු නොඅහපු නොවිඳපු දේවල් ගැන හිතන්න පුළුවන් කමක් නැත්තේ. නෑ. එතකොට අපි හැම වෙලාවකදීම ඒ නිමිති බාහිර ඉතුරු කරලා එන නිසා ඒ දේවල් ගැන හිතන්න පුළුවන්කම තියෙනවා. ආයේ ඒ දේවල් මතට යන්න පුළුවන්කම තියෙනවා. ඒක තමයි පින් සහ පව් රැස් කරගන්නවා කියලා කියන්නේ අපි. එතකොට ඒ රැස් කරගන්න තියෙන පදනම හේතු ටික ඉවත් වුණාට පස්සේ කොතනකදීවත් ඒක සිද්ධ වෙන්නේ නැහැ. රැස්වීමක් සිද්ධ වෙන්නේ නැහැ. සයනස මේ අපිට ත්‍රිපිටකය එහෙම පරිශීලනය කරනකොට නිතරම දකින්න ලැබෙන වචනයක් තමයි මේ මාය කියන වචනේ.
ඇත්තටම මොකද්ද සොයනස් මේ මාර්යා කියන වචනේ තේරුම? මේ අපිට ප්‍රශ්නයකුත් එමෙලා දෙනවා මේ මාර්යා කියන්නේ දෙවි කෙනෙක් පමණක්ද වගේ ප්‍රශ්නයකුත් යොමු වෙලා තිනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් බෝවන්සේගෙන් ඉතා ගෞරවයෙන් අපි පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. මාර කියලා කියනකොට දැන් මාරයා කියලා දෙවි කෙනෙකුත් ඉන්නවා. එයාට කියන්නේ දැන් දේවපුත්ත මාර කියලා. ඒකට දේවපුත්ත මාරයා තමයි මේ තම වශයේ පවත්වන්නන් අතරින් අග්‍රස්ථානය. කියන්නේ ලෝකයේ මෙයා වශයේහි පවත්වන්න පුළුවන් නම් එයා බොහොම සතුටුයි. බලය පිළිබඳව ඊටාම හැඟීමක් තියෙන කෙනෙක් හැටියට මාරයා දක්වනවා. නිසා ඇතැම් වෙලාවවලදී රහතන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේට රහතන් වහන්සේලාට වගේ දැන් මාරයා සමග කෙරුණු සාකච්ඡා අපිට දකින්න පුළුවන්කම තියෙනවා. මාර දිව්‍ය පුත්‍රයා අතින් සිදුණු කරදර කිරීම බාධා කිරීම අපිට දකින්න පුළුවන්කම තියෙන. ඒ දේවල් සූත්‍රවල තියෙන. ඒවා පුදු සංකල්ප මාත්‍රයක් නෙමෙයි. ඒ කියන්නේ මාරයා කියලා මාර සංකල්පයක් හැටියට අරගෙන වෙනම දෙයක් පිළිබඳව නෙමෙයි. ඒ බඳු දෙයක් තිබුණ නිසා තමයි ඒ වගේ දෙයක් ඇතුළත් වෙලා තියෙන්නේ. මොකද දැන් වශයේ පවත්වන්නන් අතරින් අග්‍රස්ථානයේ නම් ඔහු කැමතියි ඔහුගේ වශයේ පවත්වන්නට. වැඩි ඕනේ නැහැ. දැන් හිතන්නකෝ මේ ඉන්න මිනිස්සු කොච්චර බලය පවත්වන්න කැමතිද කියලා. පාලකයෙක් වුණාම පාලකයා කොච්චර කැමතිද තමන්ගේ බලය පවත්වන්න. එතකොට මේ පාලකයා කැමති නැහැ තමන්ගේ ප්‍රජාව අතර තමන් අභිභවා යන විදිහට යම් කිසි කෙනෙක් නැගිටිනවට නැගී සිටිනවට කැමති නැහැ. තව කෙනෙක් ඒ පාලකයන්ට වඩා ජනප්‍රිය වෙනවට ඊට වඩා උසස් තලයකටපත් වෙනකොට ඒ කෙනාව පහළට හෙලන්න කටයුතු කරනවා. ඉතින් ඔය ඉන්න මිනිස්සුම තමයි මැරලා ගිහිල්ලා මාර්යෝ වෙලත් උපදින්නේ. ඉතින් ඔය මනුස්ස ගතිය එදාට මාර ගතියක් වෙනවා. ඒවා ඊට පස්සේ වෙනස් වෙන්නේ එකම කෙලස් ටිකනේ. කාම ලෝකේ තියෙන කෙලස් ටිකක්. ඉතින් ඔය කුසලයකට තමයි එතන උපදින්නේ. හැබැයි අර පුරුදු කරන අකුසල් ටිකත් ඒක පස්සෙන් එනවනේ. ඉතින් එයා කැමති නැහැ එයාගේ බලයත් එක්ක එයාගේ බලය අභිභවා යනවට. එයා බලනවා කොහොමද මේක නතර කරන්න කියලා. වැඩි ඕනේ නැත්නම් වෙලාවට මේ ජාතක කතා බලන්නකො සක්‍ර දෙවියෝ සක්‍ර පදවිය නැති වෙයි කියලා කුසල ධර්ම කරන අය එකෙන් වළක්වපු අවස්ථා අපිට දකින්න පුළුවන්කම තියෙනවා සක්‍රයක්. එතකොට සක්‍රයත් එහෙම කරා නම් මාරයා ගැන කවර කතාවක්ද? උපරිම බලය පවත්වන කෙනා. ඉතින් මාරයට අභියෝගයක් මාරයට කරදරයක් බවට පත් වෙන්නේ මේ එදා පන්සිල් පද පහවත් රැක ගන්න බැරුව ඉන්න මිනිස්සෙක්ව නෙමෙයි. මාරයට අභියෝගයකට ලක් වෙන්නේ කෝ මේ මාරයා කියලා මේ මිත්‍යා දෘෂ්ටිකව කෑ ගහන මිනිස්සුයොත් නෙමෙයි. මාරයට අභියෝගයක් විදිහට තියෙන්නේ එයාට අභියෝගයක් වෙන කෙනෙක්. එයාගේ ක්ෂේත්‍රයට අභියෝගයක් වෙන දෙයක්. දැන් මම රහත් කියලා කෑ ගැහුවා කියලා එයාව නිකම් බොරුවට කතා කරා කියලා එයා මාරයට අභියෝගයක් නෙමෙයි. එතකොට මාරයට අභියෝගයක් වෙන්නේ එයාගේ ක්ෂේත්‍රයට අභියෝගයක් වෙන කෙනෙක්. මාර ක්ෂේත්‍රේ මාරය ඉක්මවා සිටින තැනට අභියෝගයක් වෙනවා නම් අන්න එතන එයාගේ බලයට ප්‍රශ්නයක්. ලෝකේ බොහෝ දෙනෙක් එයාගේ බලය ඉක්මවා සිටින තැනකටපත් වෙනවා නම් ඒකතර පංචකාම කොටුව කියන්නේ ඒකද? එයාගේ බලය පතුරවා තියෙන ප්‍රදේශය. පංචකාම ක්ෂේත්‍රයේ වගේම රූපාරූප භූමි පවා මායя කියන ක්ෂේත්‍රය තුල කතා කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් දැන් ඇතැම් වෙලාවකදී දැන් කාම ලෝකයේ තමයි එයාගේ බලය පවත්වන විෂය. හැබැයි රූපාවචර බ්‍රහ්මයන්ටත් මාරාවේශ වුණා කියන අවස්ථා මායяගේ බලපෑම ඇති වුණ අවස්ථා දකින්න පුළුවන්කම අපිට නැතුවාම නෙමෙයි දකින්න පුළුවන්කම තියෙනවා. එතකොට අපිට මේ බලය කියන දේත් එක්ක යන මාරයාගේ මාර සංකල්පය කියන එක දේවපුත්ත මාරයාගේ යම් ක්‍රියාකාරකමුත් දකින්න පුළුවන්කම තියෙනවා. මාර සංයුක්ත ආදී සූත්‍ර දේශනා බලනකොට අපිට මාර දේවපුත්ත මාරයාගේ ක්‍රියාකාරී. හැබැයි සෑම තැනකම මාරයා කියලා කියන්නේ මේ ඉන්න දේවපුත්ත මාරයාම නෙමෙයි. දැන් පංචමාරෝජිතෝනාථෝ කියලා කියන්නේ. එතකොට මාරයෝ 5 දෙනෙක් දිනුවා. එතකොට ඒ පස්මරුන් දිනුව කියලා කියනකොට ඒ මාරය පහ වෙනකොට දේවපුත්ත මාරය එකෙන් එක්කෙනෙක් විතරයි. ස්කන්ධත් මාරය තමයි. ස්කන්ධත් මාරය. ස්කන්ධ වලට හසු වුණා කියන්නේ මාරයට අහු වුණා තමයි. එතකොට කිලේශ මාර කියලා කියනවා. කෙලෙස් වලටත් මාරය කියලා කියනවා. ඒ වගේම මෘත්‍යු මාර තියෙනවා. මරණයටපත් වෙනවා කියන මාරය අරගෙන යනවා කියලා කියන්නේ. එතකොට එතන මෘත්‍යු මාර, අபிසංස්කාර මාර. මේ විදිහට මාරය කියනකොට කර්ම රැස් කර ගැනීමක් දක්වනවා. එතකොට දේවපුත්ත මාරත් මාරයම තමයි. එතකොට මෙන්න මේ විදිහට මාරයා කියනකොට මාර කතාව පස් ආකාරයකින් කතා කරන්න පුළුවන්කම තියෙනවා. මාරම කතාව. එතකොට ඒ මාර කතාව මාරයෝ පස් දෙනෙකුගේ පැත්තෙන් කතා කරන්න පුළුවන්කම තියෙන දෙයක්. නිසා ධර්මයේ තුල ඔය පස් දෙනාම විස්තර වුණ තැන් පස් දෙනාම දැක්වෙන තැන් තියෙනවා. එතකොට දේවපුත්ත මාර කියන එක අරගෙන කෙනෙක් එතනට ඈඳන්න හදනවා නම්
ඒ කියන්නේ දේවපුත්ත මාර පිළිබඳව දැක්වලා තියෙන තැනක් අරගෙන කෙලෙස් මාර දක්වනවා නම් එයාත් කරන්නේ වරදක්. කෙලෙස් මාර තියෙන තැනකට අරගෙන දේවපුත්ත මාරයව දානවා නම් ඒත් කරන්නේ වරදක්. ඒ නිසා ඒ වරද අපි නොකර ඉන්න එක හොඳයි. ඒතන විස්තර වෙන්නේ මොන මායයද කියන එක ගැන තේරුම් ගැනීම තමයි වැදගත් වෙන්නේ. ස්වාමීන් වහන්සේ අපිට තවත් අපේ විසර්ජන YouTube නාලිකාවට ප්‍රශ්නක් වෙලා තියෙනවා ස්වාමීන් වහන්සේ මේ අපිට ඇහැට රූපයක් ගැටුණාට පස්සේ ඇහැයි රූපයයි සිතයි නිසා තමයි මේ පෙනීම ධර්මතාවය සිද්ධ වෙන්නේ. ඒ පෙනුන දේ නිරුද්ධ වුණාට පස්සේ ස්වාමීන් වහන්සේ අපිට ඒක හිතින් සිහි කරනකොට ඒක ඒ රූපයද අපි සිහි කරන්නේ ස්වාමීන් වහන්සේ නැත්නම් ඒ නාම ධර්මතාවයක්ද සිහි කරන්නේ කියන තමයි මෙතන ගැටලුව වෙලා තියෙන්නේ. ඇත්තටම යම් රූපයක් අපි සිතින් සිහිපත් කරනකොට ඒ සිහිපත් කරන රූපය පිළිබඳව අපිට යම් හැඳිනීමක් තියෙනවා. රූපය පිළිබඳව අපි ඒකට කියනවා රූප සංඥා කියලා. අපිට ඒ පිළිබඳව දැකීමකුත් තියෙනවා. අපි සාමාන්‍යයෙන් පොදුවේ කතා කරන ඔය දෙක වේදනා සහ සංඥා කියලා. නාම ධර්මතා හැටියටත් අපි කතා කරනවා. දැන් රූප සංඥාවක් කියලා කියන තැන ඒක රූපයත් සමගම මේ රූපස්කන්ධය නෙමෙයි. සංඥාවත් සමගම රූපස්කන්ධය වෙන්නේ නැහැ. රූපේ සංඥා රූප සංඥා. රූපය පිළිබඳව රූපයේ කෙරෙහි පැවැත්වෙන සංඥාව තමයි රූප සංඥාව කියලා හඳුන්වන්නේ. එතකොට දැන් අපි රූපයක් දැක්කට පස්සේ කොයි වෙලාවකවත් අපිට සංඥාවකින් තොරව රූපේ පෙනෙන බව ගෝචර වෙන්නේ නැහැ. හැබැයි රූපය කියන දේ අපි ඇසුරු කරන්නේ සංඥාවක් කරා තමයි. ඒක භාවිත කරන මාධ්‍ය වෙන්නේ සංඥාවක් කරා තමයි අපි රූපය කියන දේ දැනගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඒ රූපය කියන දේ සංඥාවක් කරා අපි දැනගන්නවා කියනකොට සංඥාව කියලා කියන්නේ රූපය නෙමෙයි. එතකොට මේ නාම ධර්මතා ටික කියලා කියන්නේ කොයි වෙලාවකවත් රූපය නෙමෙයි. රූපය දැක ගැනීම සඳහා රූප නිමිත්ත සඳහා උපකාර වන දෙයක් තමයි නාම ධර්මතා ටික කියලා කියන්නේ. මේ විඥානයේ පැවැත්මට අනිකුත් සහජාත උපකාර වෙන දේ. දැන් අපි හිතෙන් රූපයක් පිළිබඳව අපි සිහිපත් කරනකොට අපි සිහිපත් කරන්නේ අර ඇහෙන් දැකපු යම් රූපාරම්මණයක් පිළිබඳව. එතකොට ඒකේ ආරම්මණය බවටපත් වෙන්නේ මේ දැන් රූපය පිළිබඳව අපි සිහිපත් කරනකොට ඇහැට පේන රූපය වගේම අතනදී අපි සිතින් උපද්දපු රූප නිමිත්ත පිළිබඳව තමයි අපි මේ වේදනා සංඥා කියන දේවල් උපදව ගන්නෙ. එතකොට ඒ උපදව ගන්න වේදනා සංඥාදී ඒ ධර්මතාවයන් නාම ධර්මතාවයන්මයි. රූපේමයි. එතකොට මේ නාම ධර්මතා ටික නාම ධර්මතාවයි. එතකොට මේ හිත වෙනම විඥානයමයි. මේ ටික කොයි වෙලාවකවත් එකක් බවටපත් වෙන්නේ නැහැ. මේ ධර්මතාවයන් දෙකක්. හිතද ඇතුළුව විඥානයේද ඇතුළුව මේ කියන්නේ නාම ධර්මතා ටික එකක් බවටපත් වෙනවා. රූප නිමිත්ත වෙනම දෙයක් බවටපත් වෙනවා. එතකොට ඒක අපි කියනවා දැන් ධම්මායතනය කියලා පොදුවේ. ධම්මායතනය පරියාපන්නයි ඒ රූප නිමිත්ත කියන එක. එතකොට ධම්මායතනය පරියාපන්න වුණ රූප නිමිත්ත සම්පූර්ණම අයිති නැහැ මේ නාම ධර්මතා ටිකට. රූපයත් ධම්මායතන පරියාපන්න වුණ රූපෙකුත් තියෙනවා නාම ධර්මතා ටිකක් තියෙනවා. එතකොට ධම්මායතනය කියලා කියන්නේ නාම ධර්මතා සහ රූපය කියන දෙකම සංග්‍රහ කරන්න පුළුවන් පොදු තැනක්. එතකොට මේ ධම්මායතනය කියන එකට අයිති කරන්නේ නැහැ සම්පූර්ණම රූපයට අදාළ කරලා හෝ නාම ධර්මතා ටික පමණයි කියලා. අපි තේරුම් ගන්නට ඕනේ එතකොට එතන රූපයේ තියෙන ලක්ෂණය මොකක්ද කියන එක. එතකොට එතන රූපයේ තියෙන ලක්ෂණය තමයි අර වර්ණ රූපය කියන දේ තමයි එතන රූපේ. ඒක මේ වෙලාවේදී ඒ කියන්නේ අවිභූතයි. මේක දකින්න පුළුවන් කමක් නැහැ මේ වෙලාවේදී සතර මහා ධාතුව පිළිබඳව विद्यमान වීමක් අපිට පේන්නේ නැහැ. ඒ පැත්තෙන් එනවා කියන එක පේන්නේ නැහැ. එතකොට අපිට මෙතනදී තියෙන දේ තමයි ඇහැට පතිත වෙන බව දැන් නැති වුණාට දැන් ඒ පතිත වුණ රූපය පිළිබඳව අපි ඔසවාගත්ත සංඥාවක් අපිට තියෙනවා. ඒ සංඥාව අර රූපේ මත තමයි අපි තියාගන්නේ. ඒකට රූපේ තියෙන්නම අවශ්‍ය නැහැ මේ සංඥාවේ පැවැත්ම සඳහා රූපේ තියෙන්නම අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. එතකොට අර රූප නිමිත්ත පිළිබඳව තමයි මේ නාම ධර්මතා ටික පවත්වගෙන යන්නේ. අර රූපය ඇහැට පෙනෙන රූපය කියන තැන කරපු කෘත්‍යම අර සිතින් ඒ රූප නිමිත්ත ඔසවා තබනකොට ඒ රූප නිමිත්ත කරලා තියෙනවා. ඒ පිළිබඳව නාම ධර්මතා ටික පැවතිලා තියෙනවා. එතකොට එතන නාමය කියලා කියන්නේ එකක්, රූපය කියන්නේ එකක්. මේක හරියට ඊටාම සියුම්ම වෙන් කරගන්න තියෙන දෙයක්. මේ පුංචි සිවියක් වගේ දෙයක් අලු වට්ටමින් කියනවා නම්
මේ රූප නිමිත්ත පිළිබඳවම තමයි නාම ධර්මතා ටික තියෙන්නේ. නාම ධර්මතා ටික නිසාම තමයි රූප නිමිත්ත පෙන්ලා තියෙන්නේ. මෙතනදී රූප නිමිත්ත නැතුව නාම ධර්මතා ටික වෙන් කරන්න පුළුවන් කමකුත් නැහැ. නාම ධර්මතා ටික නැතුව රූප නිමිත්ත පනවන්න පුළුවන් කමකුත් නැහැ. එතකොට මේ නාම ධර්මතා ටික නිසාම රූප නිමිත්ත තියෙනවා. රූප ධර්මතා ටික නිසාම මේ නාමය කියන දේත් පේනවා. ඒ නිසා අපිට මේක අන්‍යෝන්‍යව මේ සිද්ධ වෙන දේ අපි මෙතනදී තේරුම් ගන්නට අවශ්‍යයි. ඒකට කොයි වෙලාවකවත් දකින්න එපා මේක මේ බාහිර තිබිය යුතුමයි කියලා හැම අවස්ථාවකම. එහෙම තිබිය යුතු වෙන්නේ නැහැ. දැන් ඕකම තමයි දැන් වර්තමානයේ ඇහැට පේන කොටත් ඇත්ත කතාව බවට පත් වෙන්නේ. අපි එළියේ තියනවා කියලා ඇඟිල්ල දික් කළාට අපිට පේන්නේ ඇහැට වැටුණු වර්ණ සටහනක්. එතකොට ඇහැට පෙනුණු වර්ණ සටහනක් අපිට ඇහැට පතිත වුණ එකක් පිළිබඳව මිසක මේ දැනගැනීම පවතින්නේ අර එළියේ බාහිර වස්තු ඇසුරු කරගෙන තියෙන වර්ණ රූපයක් නෙමෙයි. ඇහැට පතිත වුණ ඡායා මාත්‍රයක්. එතකොට මේ ඡායා මාත්‍රය චක්කු ප්‍රසාදයට අනුරූපව දැනගන්නවා මිසක වෙනත් දෙයක් අනුව දැනගන්නව නෙමෙයි. එතකොට ඒක දැනගන්න වස්තු විශ්ය වෙලා තියෙන මේ ස්පර්ශ වීම නිසා ඇති වුණු වේදනා සංඥා කියන ගති දෙක තමයි ප්‍රධාන වෙලා තියෙන්නේ. ඒ විඥානයේ නැතිනම් ඒ දැනගැනීම කියන දේ ගොඩනගන්න. ඒ කියන්නේ එකක් පස්ස එකක් කියනෝ නෙමෙයි. එකට හටගත්තත් ඒ එකිනෙකාගේ කෘත්‍ය බවට පත් වෙලා තියෙන එක. ඒකට අපි තේරුම් ගන්නට අවශ්‍යයි. එතනදිත් සිද්ධ වුණ දේම තමයි මෙතනදී ඒ ආයතනයේ වෙනස කියන දේ ප්‍රධාන වශයෙන්ම ద్వාරික වෙනස දකින්න පුළුවන්කම තියෙනවා. නමුත් ඒ ద్వාරික වෙනස දකින්න පුළුවන්කම තිබුණාට එකම දේ තමයි මෙතනදී සිද්ධ වෙලා තියෙන්නේ. ගෞරවනීය ස්වාමීන් අපිට ප්‍රශ්නයක් ලැබිලා තියෙනවා මේ කොහොමද ඇතැම් අයට තියෙන ස්වාමීන් මේ මුක්ත දේහයන්ට සහ මේ හොල්මන් වලට බය වෙන කතාව ඒ සම්බන්ධයෙන් කොහොමද ඒ අරමුණු හැමුවේ මේ බය නැති කරගන්නේ කියලා ඔබ වහන්සේගෙන් ධර්මානුකූලව පිළිතුරක් බලාපොරොත්තු වෙනවා ස්වාමීන්. ගොඩක් වෙලාවට බය කියන දේ උපදින්නේ පදනම් විරහිතව. ඒ නිසා දැන් ඒකේ ඇත්තටම බය වෙන්න දෙයක් නැහැ අපි හොයලා බලනකොට. ඒකට විශේෂයෙන්ම ඔක දෙපැත්තකින් කතා කරන්න පුළුවන්කම තියෙනවා. සම්මුතිය තුළ අපිට කොහොමද ප්‍රායෝගිකව අපි ඒක පාවිච්චි කරන්න කියන එකත් ධර්මයේ තුලින් අපි කොහොමද ප්‍රායෝගිකව ඒ අවස්ථාවට මුහුණ දෙන්නේ කියන එකත්. එතකොට පළවෙනි තැන අපි පටන් ගත්තොත් එහෙම ධර්මයේ පැත්තෙන් බය කියන දේ ඇති වෙන්නේ මේ ආත්ම තණ්හාවත් එක්කනේ. මට මොකක් හරි වෙයි කියන එකත් එක්කනේ. ඒක නිසා ඔය ආත්ම තණ්හාව නැති කරගන්න පැත්තට පොඩ්ඩක් අපි තමන් ඇති වෙන්නේ කොහොමද, තමන් කියන බව නැති වෙන්නේ කොහොමද කියන එක පිළිබඳ විදර්ශනා කරනකොට ඒක ඒ තුලින් අපිට පුළුවන්කම තියනවා බය කියන දේ නැති කරගන්න. බය ඇති වෙන්නේ නැහැ. එතකොට බය ඇති වෙන්නේ ආත්ම තණ්හාව නිසා නම් ආත්ම තණ්හාව අඩු වෙනකොට මේ විදර්ශනා ඥානයත් එක්ක බය කියන දේ නිකම්ම නැති වෙලා යනවා. අනික මේ විශේෂයෙන් අර අපි 아무තු දෙයක් විදිහට මේ මම ජීවත් වෙන කෙනෙක් මේ මැරුණු කෙනෙක් කියලා අපි ඔක දෙකක් කරගන්න ගියාම අමු අමනුෂ්‍යය කියලා වෙනමයි ඉන්නව නේද කියලා හිතන්න ගියාම ඔක නිකක් වෙනස්ව පේනවා කෙනෙකුට බයක් ඇති වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් පොදුවේ අපි ඔක දිහා බැලුවහම ඔක හරියනවා. ඉතින් දැන් උදාහරණයක් ඇටියට කිව්වොත් මමත් පොඩි කාලේදී පැවිදි වුණ කාලේදී බයයි ටිකක්. ඉතින් කැලේ ඉන්න තනියම යන්න බයයි. ඊට පස්සේ ටිකක් ධර්මයත් එක්ක ඉන්නකොට තේරෙන්න ගත්තා මෙතනත් ස්කන්ධ පංචකයක් තියෙනවා. මෙතනත් තියෙන ස්කන්ධ පංචකයක්. ඉතින් එතනත් ස්කන්ධ පංචකයක පැවැත්මක්. ඉතින් මොකටද බය වෙන්නේ? බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ නිසා අපිට මේ ඔතන බය කියන දේ ඇති වෙන්නේ යම් කිසි දෙයක් පදනම් කරගෙන නම් ඒ පදනම අපි ඉවත් කළාට පස්සේ එතන බය වෙන්න දෙයක් අපිට පේන්නේ නැහැ. ඉතින් විඥාණය අපගත වුණාම මේකයත් මෘතදේහයක් වගේ තමයි. කිසිම වෙනසක් ඇත්තේ නැහැ. ඉතින් ඒ නිසා මලමිනියක් කියන එක විශේෂයෙන්ම අපි සලකා බියවිය යුතු දෙයක් නෙමෙයි මලමිනියක් මෘතදේහයක් කියන එක. අමනුෂ්‍යයින් කියලත් මේ වෙනම කොට්ටාසයක් ඉන්න එකක් හැටියට වෙනමම දකින්න එපා. අපි ඒ ගැන කල්පනා කරන්න තමයි ප්‍රශ්න තියෙන්නේ. ඒ නිසා හොඳම දේ තමයි ඒ ගැන කල්පනා නොකොට අපි අපේ පාඩුවේ ජීවත් වෙන එක. අමනුෂ්‍ය කියන කොටස ගැන හිතන්න ගියාම නැති අමනුෂ්‍ය විකාර අපිට පේන්න පටන් ගන්නවා. ඒ ගැන අදහස් වෙන්න පටන් ගන්නවා. ඒ දේවල් පිළිබඳ දැනෙන්න පටන් ගන්නවා. ඒවා ඔක්කොම මානසිකව ඇති කරන විකෘතිතාවයන්. නැතිනම් අමනුෂ්‍යයන්ට ඇති මේව එකක් නැහැ මේ ඉන්න අයට ඇවිල්ලා බලපෑම් කරලා මේව කරන්නට ඕනේ කියලා එහෙම දෙයක් බොහොම කලාතුරකින් මම කියන්නේ නැහැ 100% ඒක වෙන්නේ නැහැ කියලා. වෙන අවස්ථා තියෙනවා. නමුත් සමස්තයක් ලෙස එහෙම ඒ ලෝකය මේ ලෝකයට ඇවිල්ලා බලපෑම් කිරීම ඉතාම අඩුයි. මනුස්ස ලෝකය කියලා කියන්නේ කාම සුගතියක්.
එතකොට කාමසුගතියට වඩා අඩුයි ඔය പ്രേත අපි අමනුස්ස කියලා කියන ඔය කොටාස ඊටාම අඩුයි. ඒ අයට පුළුවන් කමක් නැත්තේ නැහැ. මේ ඇවිල්ලා මිනිස්සුන්ට එහෙම බලපෑම් කරන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. අපි හිතේ අඩුවක් තියාගෙන හිටියාම තමයි අපිට බලපෑම් තියෙන්නේ. නිසා හිතට බයක් එන ඕනම මොහොතක Tamanට පුළුවන් නම් Tamanගේ සීලය ආවර්ජනා කරන්න. Tamanට පුළුවන් නම් බුදු ගුණ ටිකක් මෙනෙහි කරන්නට. Tamanගේ හිත ධර්මයේ පැත්තෙන් ශක්තිමත් වෙනකොට ඔය කුමන ආකාරයේ අමනුස්සයෙක් වුණත් එහෙම බලපෑමක් කරන්නේ නෑ. හිත ධර්මයේ තුල ශක්තිමත් නිසා. ඒ නිසා අර හිත අපි බය වෙන්නේ නිස්කාරණය ගොඩක් වෙලාවට. ඒ නිසා හොල්මන් කියලා කිව්වත් අමනුෂ්‍යය කියලා කිව්වත් ඒක නිකන් අසාමාන්‍ය ලෙස දකින්න පුරුදු වෙන්න එපා. ඒක සාමාන්‍ය ලෙස දකින්න පුරුදු වෙන්න. ඔකට මම ගොඩක් වෙලාවට සමහර ස්වාමීන් වහන්සේලා බයයි අලුතෙන් ඉතින් එන හාමුදුරුවෝ කැලේ ඇවිල්ලා ඉන්න. ඉතින් මම කියන්නේ මම ප්‍රායෝගිකව හිතපු දෙයක්. ඉතින් මම කල්පනා කරනවා උපරිම මොනවද වෙන්නේ කියලා. ඇත්තටම උපරිම මොනවද වෙන්න පුළුවන්? දෙයක් වුණොත් උපරිම වෙන්න පුළුවන්. උපරිම වුණත් මැරෙයි. ඔක තමයි මම හිතන්නේ. සමහරු කියන ඒකනේ ඒකට තමයි බය නමුත් ඉතින් අපි ධර්මයේ තුල යම් ස්ථාවරයක් ගොඩනගා ගන්නවා නම් අපිට බය වෙන්න කාරණාවක් ඒක ඇතුලේ ඇත්තේ නැහැ. ඒ නිසා උපරිම වුණොත් ඉතින් මැරෙයි. ඒකත් ඉතින් දැනෙන්නේ නැහනේ. ඒකට මහා මරණය කියලා අපි අමුතුවෙන් එතෙන්ට යන්න මේ බය වුණාට ඒක මහ ලොකුවට මේ අපි සංකල්ප වලින් ඒකට බය වෙලා තියෙන ගොඩක්. අපි අපේ හිත රැක ගන්නයි අපි බලන්න ඕනේ. බය වෙන්න ඕනේ මැරෙන්න නෙමෙයි මරණ වෙලාවේදී සිහිවි කල් වෙයිද කියලා. ඒක වෙන්නේ නැති වෙන්න අද හිත වඩන්න තමයි අපි උත්සාහවත් වෙන්න ඕනේ. ඒ හින්දා මේ බය කියන දේ එතෙන්ට තියාගත්තාම හොඳටම ඇති. සිහිවි කල් නොවි පවත්වා ගන්න කොහොමද කියන එක. ඉතින් ඕනම වුණොත් මේ ජීවිතේ අතහැරේ. එහෙම වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඉතින් අමනුස්සයෙක් වුණත් දෙපාරක් හිතනවා එහෙම හිතුවා. ඉතින් ඒ නිසා අමනුස්සය කොයි වෙලාවකවත් අපිට කරදරයක් කරන්නේ නැහැ පළවෙනිම දේ. මොකද මේ ඒ අය ජීවත් වෙන්නේ වෙනම ලෝකෙකනේ. ඒ අය ජීවත් වෙන්නේ වෙනම ලෝකෙක. අපිට ඒක මේ ඒ කියන්නේ ඒ අයට අපිව අදාළ නැහැ. අපි නිකන් බලෙන් ඒ අය ගැන හිතලා කතා කරලා දාගත්තොත් මිසක ඒ අය එහෙම කරදර කරන්න එන කොටාස නෙමෙයි. ඒ නිසා ඒ ගැන සිතුවිලි අනේක නතර කරන්න. මනුස්සය ගැන හිත ලත වෙන එක නතර කරන්න. යම් වෙලාවක හිතට බයක් ඇති ගැනීමක් දැනෙනවා නම් ඒ වෙලාවට බුදුරජාණන් වහන්සේ ගැන ධර්මයේ ගැන සංඝයා ගැන සිහිපත් කරන්න. ඒ දේවල් ගැන සිහිපත් කරනකොට කොයිම වෙලාවකවත් හිතට බයක් එනවා නම් ඒ බය කියන දේ දුර වෙලා යනවා. ඒ බය තියෙන්නේ නැහැ. හිතෙන් බය අපිට අයින් කරගන්න තියෙන එක ක්‍රමවේදයක් තමයි ඒක. ඊට පස්සේ ධර්මයේ පැත්තෙන් මානසිකාරය පවත්වන්න මෙතන තියෙන ස්කන්ධ පංචකයක් ඒ ස්කන්ධ පංචකයක පැවැත්මක්. එතකොට මේ එතනත් මේ ස්කන්ධ පංචකයකට තණ්හා කරලා ඉපදිලා තියෙනවා. ඉතින් මෙතනත් ඉපදිලා තියෙනවා. මේකෙන් මිදෙන්නනේ කටයුතු කරගන්න ඕනේ කියලා මේ ධර්මානුකූලව ඒකත් විදර්ශනාව කරන්න. එතකොට බයක් ඇති වෙන්නේ හේතුවම නැති වෙලා යනවා. ඒ නිසා අපිට ගොඩක් වෙලාවට බය ඇති වෙන්නේ අපි වැරදි විදිහට කරන කල්පනාව නිසා. වැරදි විදිහට කල්පනා නොකර නිවැරදි විදිහට කල්පනා කරන්න පටන් ගත්තාම බය වෙන්න තියෙන හේතුව සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඒක තමයි බය සහ මුලින්ම නැති කරගන්න තියෙන දේ බවටපත් වෙන්නේ. ඉතින් අද අපි සමහරලාට කැලේ ගිහිල්ලා තනියෙන් ගල්තලාවල ඉන්නවා, රැයට භාවනා කරනවා, විවේකීව ඉන්නවා. එතකොට මේ එහෙම බයක් ඇති වෙන්නේ නැහැ. එහෙම මේ බය කරන්න කියලා අමනුෂ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා ඒ ගැන අපි අමුතුවෙන් කල්පනා කරන්න අවශ්‍ය නැහැ. අනද පිරිතෙන් මේ සම්බන්ධයෙන් අපිට ආරක්ෂාවක් තියනවද ඇත්තටම? පිරිතෙන් ආරක්ෂාවක් තියෙනවා. පිරිතෙන් ආරක්ෂාවක් තියෙන්නේ ඒක ධර්මයේ නිසා, ඒක බුදුරජාණන් වහන්සේගේ වචනය නිසා. ඒක තමයි අපි ධර්මයේ සම්මර්ෂණය කිරීම කියලා කියන්නේ. පිරිත් සූත්‍රය සජ්ජායනා කරනකොට, අපි මේ පිළිබඳව මානසිකාරය පවත්වනකොට අපිට નિરાයාසයෙන්ම මේ බය කියන දේ පහ වෙලා යනවා, දුරු වෙලා යනවා. එතකොට යම් කිසි අමනුෂ්‍ය කොටාසයන් බාධා කරා ඉන්නවා නම් ඒව පවා දුරු කරගන්න මේ පිරිත කියන දේ හේතුවක් වෙනවා. ඉතින් ඒක හොඳම දේ තමයි මේ ಗುಣධර්ම අපේ ජීවිතය තුළ विद्यमान කරගෙන අපි මේ දේ සජ්ජායනා කරනවා නම් අර්ථය දැනගෙන සජ්ජායනා කරනවා නම් ඒක තමයි එතනදී පාවිච්චි කර යුතු නිවැරදි ක්‍රමවේදය බවට පත් වෙන්නේ. බුදුදහමේ නිතරම භාවිතා වෙන වචනයක් තමයි දුක කියන එක. මේ දුක කියන එක සම්බන්ධයෙන් තමයි අපිට ඊළඟ ප්‍රශ්නයක් යොමු වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම පේටකෝපදේශයේ අසුරෙන් තමයි මේ ප්‍රශ්න ස්වාමීන් වහන්සේ යොමු කළා තියෙන්නේ. පේටකෝපදේශයේ සඳහන් වෙනවා දුක්ඛ ධර්මයන් හත් ආකාරයි. එතකොට මේ ඒ හත් ආකාරයේ ස්වාමීන් වහන්සේ කායික සහ මානසික වශයෙන් බෙදීමක් සිදු කරලා තියෙනවා. මීට අමතරව වෙන දුකක් තියෙනවද කියලා ප්‍රශ්නයක් තමයි මුතල පෙර ස්වාමීන් වහන්සේ. දුක පිළිබඳව අපි විමසා බලනකොට අපිට විශේෂයෙන් සත්‍ය යමකයේ තුලත් අපිට දකින්න පුළුවන් දුක්ඛාරය සත්‍ය, දුක සහ දුක්ඛාරය සත්‍ය පිළිබඳව විග්‍රහ කරනවා.
ඊට පස්සේ අපිට දකින්න පුළුවන්කම තියෙනවා මේ පේටක උපදේශ ආදී පොත්වල දුක පිළිබඳව විග්‍රහ වෙන අවස්ථාවන්. ඒ අවස්ථාවලදී දුක පිළිබඳව විග්‍රහ කරනකොට අපියේහි සංපයෝග පියේහි විප්‍රයෝග කියන දුක් කායික සහ මානසිකව ඇතිවෙන දුක් ඊට පස්සේ දුක්ඛ දුක්ඛතා සංඛාර දුක්ඛතා විපරිණාම දුක්ඛතා කියන දුක් ආදී ලෙස හත්වැදෑරුම් කොටත් දුක පිළිබඳව දකින්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ හත්වැදෑරුම් කොට දුක පිළිබඳව දැක්කුවත් මේ තැන්වලදී කායික දුක සහ මානසික දුක කියන එක දුක අර්ථ ගන්නවන එක ක්‍රමවේදයක්. ලෝකයේ තුල අපිට පනවන සියලුම දුක නැමැති වේදනාත්මකව පෙනෙන දේ කායික දුක සහ මානසික දුක කියන මේ දෙකට ඇතුළත් කරන්න පුළුවන්කම තියෙනවා. දුක් වේදනාව පිළිබඳව වේදනාත්මකව අපි යමක් කතා කරනවා නම් ඒ දුක කතා කරන්න පුළුවන්කම තියෙන්නේ හැම කල්හිම කායික දුක සහ මානසික දුක. ඊට පදනම් වෙන දේවල් හැටියට පියේහි විප්‍රයෝග අපියේහි සංපයෝග දුක. ඒ කියන්නේ ප්‍රිය දේවල් වලින් ප්‍රියයන්ගෙන් වෙන්වීම සහ අකමැති දේවල් අප්‍රියමනාප දේවල් ඒ කියන්නේ ඒ දේවල් සමග එකතු වන්නට වීම. එතකොට ඒකත් එක්ක කායික දුක සහ මානසික දුක කියන එක දුක කතා කරන්නට පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් කතා කරනවා දුක්ඛ සත්‍ය පිළිබඳව කතා කිරීමේදීත් ඒ සත්‍ය අවබෝධයට හේතු වන ලක්ෂණ දුක්ඛ ලක්ෂණ පිළිබඳව. එතකොට අන්නේ දුක්ඛ ලක්ෂණ පිළිබඳව කතා කිරීමේදී දුක්ඛ දුක්ඛතාවයක් තියෙනවා. සංඛාර දුක්ඛතාවයක් තියෙනවා. විපරිණාම දුක්ඛතාවයක් තියෙනවා. මේ දුක ඇතුළත අවශේෂ වුණ ඒ සියලුම දුක්ඛ ආර්ය සත්‍යයට අයිති ලක්ෂණ ටිකත් ඇතුළත් කරන්නට පුළුවන්කම තියෙනවා. හුදු මේ කියන දුක්ඛ ආර්ය සත්‍ය කියන කොටස ඇතුළත දුකත් දුක්ඛ ආර්ය සත්‍ය කියන එකත් ඇතුළත් කරගන්න පුළුවන්කම තියෙනවා. කියන්නේ දුක්ඛ ආර්ය සත්‍ය කියනකොට කායික දුක මානසික දුක කියන මේ දුක ප්‍රිය ප්‍රයෝග ආදී තුලින් ලැබෙන්නේ ඒ දෙකම තමයි. එතකොට ඒ ටික දුක්ඛ ආර්ය සත්‍ය කියන එක තුලට ඇතුළත් කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ සියලුම දේවල් අර දුක්ඛ දුක්ඛතා සංඛාර දුක්ඛතා විපරිණාම දුක්ඛතා කියන දුක්ඛ ලක්ෂණයන් ඇතුළත පවතින දේවල් හැටියට ආවරණය කරගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ කායික මානසික කියන දේ නාම රූප ධර්මතාවයන් හැටියට අරගෙන ඒ නාම රූප ධර්මතාවයන්ගේ හට ගැනීම කියන දේෙන් දුක පිළිබඳව අර්ථ ගන්නන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. ඒ නිසා දුක පිළිබඳව කතා කිරීමේදී ධර්මානුකූලව මේ නොඑක් පදයන් ඔස්සේ අපිට මේ පිළිබඳව අර්ථ දක්වන්නට කතා කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට ඒකක්වත් අර ඒ අදාළ පర్యాయ අපි තේරුම් ගන්නට අවශ්‍යයි මිසක පරස්පරතාවයක් ඒ තැනක දකින්න පුළුවන් කමක් නැහැ. සත්‍යමකයේ තුලදීත් මේක තුලදී දැන් සත්‍යමකයේ දුක කියන්නේ මොකද්ද? කායික දුක සහ මානසික දුක. ඊට පස්සේ දුක්ඛ සත්‍ය කියන්නේ මොකද්ද? කායික දුක සහ මානසික දුකද ඇතුළත් තවත් යමක් වෙනත් යම් තියෙනවා නම් දෙයක් ඒකත් දක්වනවා. අවශේෂ දුක්ඛක් තියෙනවා නම් ඒ දුකත් දුක්ඛ ආර්ය සත්‍ය හැටියට. ඒකට සියලුම දුක සංග්‍රහ කරන්නේ නැහනේ. කායික දුකයි මානසික දුකයි ඇතුළත කියලා කෙනෙකුට ප්‍රශ්න කරන්නට පුළුවන්කම කියනවා. හැබැයි වේදනාත්මක දුක සියලුම වේදනාත්මක දුක සංග්‍රහ කරනවා කායික මානසික දුකට. වේදනාවකින් පනවන්නේ නැති දුක්ඛ ලක්ෂණ ටික සංග්‍රහ කරනවා. දුක්ඛ ආර්ය සත්‍ය තුල කතා කරන දුක්ඛ ලක්ෂණ ටික සංග්‍රහ කරනවා. අර දුක්ඛ සත්‍ය කියන තැනට. ඒ ටික ඇතුළත් වෙනවා දුක්ඛ දුක්ඛතා සංඛාර දුක්ඛතා විපරිණාම දුක්ඛතා කියන මේ දේවල් වලට.